ශුභ දවසක් වේවා ප්‍රිය අසන්නිනි. මේ පාස්ටර් නෙවිල් දිනපතා ඔබ වෙත ගෙනෙන හාස්කමේ වචනයයි. අද මැයි මාසේ 13 වෙනිදා ජේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ උතුම් වූ නාමයෙන් මම ඔබට පළමු ආශිර් ගෙනෙනු. ප්‍රියදර දරුවෙනි, අද ජීවනයේ කෑම ශුද්ධෝ මතේ 14 වෙනි පරිච්ඡේදයේ 27 වෙනි වගන්තියෙන් අපි මෙනෙහි කරන්නට යනවා. අපේ තේමාව යහපත් වූ ගිවිසුමක තියෙන යහපත් වූ පොරොන්දු. මොකද්ද මේ යහපත් ගිවිසුම? යහපත් ගිවිසුම තමයි ජේසුස් වහන්සේගේ නිර්මල ලේවල අලුත් ගිවිසුම. ඒක මත තියෙන නැත්නම් ඒක මුද්‍රා කරපු හැම පොරොන්දුවක්ම දෙවියන් වහන්සේගේ පොරොන්දු. ඒවා යහපත් පොරොන්දු නැත්නම් හොඳ පොරොන්දු, ඊට වඩා හොඳ පොරොන්දු. බයිබලයේ කියනවා 27 වෙනි වගන්තියේ, එහෙත් ජේසුස් වහන්සේ එකෙනෙහිම වුන්ට කතා කොට ධෛර්යවත් වැල්ල මමය බය නොවෙල්ලා යයි කිසේ. මෙතන වචන තුනක් තියෙනවා. මේක පසුබිම තමයි මේ ජේසුස් ක්‍රිස්තුස් වහන්සේ වතුර මත ඇවිද්ද වෙලාව. ඒ වගේම පේතුරුස් ඇවිද්දා දෙවියන් වහන්සේගේ ඒ වචනේ තියෙන බලය නිසා පේතුරුස් පවා වතුර පිට යම් කාලයක් ඇවිද්දා. මේ වචන තුනේ තේරුම මේ අය මේ ගෝලයන් බය වෙලා හිටියා මේ භූතෙක් දුදන්නේ. මොකද උන්වහන්සේ පාන්දර 4ට කලුවරේ තිත්ත කලුවරේ උන්වහන්සේ වතුර මත ඇවිදිනකොට මේ අය හිතුවා භූතයෙක් වෙන්න ඇති කියලා. අන්න ඒ වෙලාවේ ජේසුස් වහන්සේ කතා කරලා කිව්වා ධෛර්යවත් වැල්ලා මමය බය නොවෙල්ලා යයි. මේ වගේ වචන තුනක් කිව්වා. මේ වචන තුනේ තේරුම අපි එක වචනයක් හැටියට අපි තේරුම ගන්න බලමු. මේකේ මොකද්ද තේරුම? මේකේ තේරුම තමයි මම තමයි මම පාලනය කරන්නේ. නැත්තම් මම මේ ප්‍රශ්නය මතයි ඉන්නේ. මම වතුර මතයි ඇවිදින්නේ. වතුර තමයි ඔබට ප්‍රශ්න ගේන්නේ. නමුත් මම වතුර මතයි ඇවිදින්නේ. ඉතින් පාවෙන්නේ තාම මගේ අතේ. මම තමයි මැමුකාර දෙවියන් වහන්සේ. විශේෂයෙන් මර දෙවනි වචනය මමය. මේ මමය කියලා කියන්නේ තේරුම මොකද්ද? උන්වහන්සේ කියන්න හදන්නේ අන්ධයන්ට පෙනීම දුන්නේ මමයි. ඒ ඇහෙන්න බීරන්ට බීරන්ට ඇහෙම දුන්නේ මමයි. ඒ වගේම කුෂ්ඨ රෝගීන්ට ඒ සුවය දුන්නේ මමයි. අර්ථමෝද දෙබෑ කරේ මමයි. ජෝර්දානය දෙබෑ කරේ මමයි. ජෙරිකෝව පවුර බිඳ වැටුවේ මමයි. ඉතින් උන්වහන්සේ මේ හැම හාස්කමක් කරපු දෙවියන් වහන්සේ, ආස පොළොව මවා පාලනය කරන දෙවියන් වහන්සේ, මේ විශ්වය මවා පාලනය කරන දෙවියන් වහන්සේම තමයි ඒ වචනය මේ අයට කිව්වේ. මේ ගෝලයන්ට කිව්වේ අපි යන් එහා පැත්තට. ඉතින් පොරොන්දුවේ දෙවියන් වහන්සේ විශ්වාසවන්තයි, බය නැතුව යන්න උන්වහන්සේ අසමත. ඒකයි උන්වහන්සේ කියන්නේ ධෛර්යමත් වෙන්න. මම බය වෙන්න එපා. දේව ආශිර්වාදයෙන් පිරි සුබ දවසක් වේවා කියා මා ඔබට ආශිර්වාද ගෙනෙනවා. ආමෙන්.